අද හොඳටම වැස්ස දවසක් ළමයි. උදේම මම අම්මත් එක්ක ගියා ග්‍රාම නිලධාරී හම්බෙන්න. ඒ වැඩේ ඉවර වෙලා එද්දි අපි දෙන්න දැක්ක ලස්සන එළවලු වගයක් විකුණන්න තියෙනවා. ඉතින් අපි ඒවත් ගත්තා. මේ බලන්නකෝ ඊළඟට මං ගත්තේ මොනවද කියලා. එළවලු කඩෙන් එළවලු අරන් අම්මයි මමයි ගෙදර එද්දි චූටි ගෑනු ළමයෙක් කරන චූටි කඩේක පෙන්සිල් කේස් වගයක් විකුණන්න තිබුණා. එයා ඒවා ලස්සනට මහලා පිළිවෙලට පැක් කරලා තිබුණා. මං එතනින් පෙන්සිල් කේස් දෙකක්ම ගත්තා. අපි ස්වයං රැකියා කරන අයට පුළුවන් විදිහට උදව් කරන්න ඕනෙනේ. මං හිතුවා වගේම ඒවා පිටතින් පේනවා වගේම ඇතුළතිනුත් ලස්සනට පිළිවෙලට එයා ඒවා මහලා තිබුණා. මේ බලන්නකෝ ඒ කතාව ඇත්තද කියලා. මම මේකප් පවුච් එකක් හදන්න හිත හිතා හිටියේ. මේ හෙලෝ කිටි එකට මගේ බැංකු පොත් ටික දාගත්තා. ඉතින් මම හිතුවා ටිකක් ලොකු පර්ස් එක මේකප් පවුච් එකක් විදිහට ගන්න. ඉතින් මං හිතුවා මගේ ෆස්ට් ඩේ ව්ලොග් එක මෙතනින් ඉවර කරන්න. මගේ පළවෙනි ඩේ ව්ලොග් එක බලපු හැමෝටම ස්තුතියි.